ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ස්පෙෂලි graphic designers-ලට ඊටමත් වැදගත් වෙන online platform එකක් ගැන. මේක online platform එකක් කියන්නේ මේ platform එකෙන් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ graphic designing වැඩවලට අවශ්‍ය කරන assets ඊටමත් පහසුවෙන් download කරගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඉවර වෙනකන්ම බලන්න. මේ වීඩියෝ එක බලන ඔයාලා හැම දෙනෙක්ටම මේ online platform එකේ VIP membership එක access කරන්න chance දෙනවා. ඉතින් ඒකට මොකක්ද කරන්න ඕනේ කියලා අනිවාර්යෙන්ම දැනගන්න මේ වීඩියෝ එක ඉවර වෙනකන්ම බලන්න. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද එපිසෝඩ් එකට. මම SG Fernandes. ඉතින් මුලින්ම ඔයාලට කියන්න ඕන අද මේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්න සම්පූර්ණයෙන්ම Pikbest website එක. ඉතින් Pikbest website එක ගැන තමයි අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක skip කරන්න එපා. මොකද ඒ තරම් වටින website එකක්. සාමාන්‍යයෙන් අපි graphic design එකක් වෙන්න පුළුවන්, මොකක් හරි channel එකක් වෙන්න පුළුවන්, video edit එකක් වෙන්න පුළුවන්. මේ හැම දෙයක් කරද්දිම අපිට අවශ්‍ය වෙන්නේ assets. ඉතින් මේ විදිහේ assets ගන්න පුළුවන් sites වලට ගියාට පස්සේ අපිට ලොකු ගාණක් pay කරන්න සිද්ධ වෙනවා. ඉතින් එහෙම නැතුව අපිට සාධාරණ මුදලකට membership එකක් අරගෙන අපිට assets access කරන්න පුළුවන් නම් ඇත්තට මේක ගොඩක් වටිනවා. ඉතින් අපි කතා කරමු Pikbest website එක ගැන. කොහොමද මේක access කරන්නේ සහ මේකේ මොනවද තියෙන්නේ සහ මේකේ තියෙන දේවල් download කරලා කොහොමද edit කරන්නේ මේ වගේ දේවල් අපි කතා කරමු. ඉතින් වැඩි කතා නැතුව අපි යමු computer එකට. ඉතින් first time ඔයා Pikbest website එකට ආවට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට interface එක බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයා මේ website එකට ආවට පස්සේ කරන්න තියෙන්නේ account එකක් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ register වෙන්න ඕන. register වෙන්න කලින් ටිකක් මේ වීඩියෝ එක බලන්න. ඔයාලට ස්පෙෂල් ඔෆර් එකක් තියෙනවා රෙජිස්ටර් වෙලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගැන මම ඉදිරියේදී කියන්නම්. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එක ගැන කතා කරද්දී මම ගොඩක් කැමතියි මේකේ තියෙන ස්ට්‍රක්චර් එකට. මොකද අපිට අවශ්‍ය කරන graphic templates, videos මේ වගේ දේවල් ගොඩක් ලේසියෙන් අපිට හොයා ගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකේ මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වම් අත පැත්තෙන් වෙබ්සයිට් එකේ නම අපි හැමෝම දන්න Pikbest කියන logo එක මෙතන තියෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන all categories කියලා option එකක් තියෙනවා. මෙතනින් අපිට පුළුවන් අපිට අවශ්‍ය දේ මේ category එකෙන් තෝරන්න. example එකක් විදිහට අපිට මෙතන බලා ගන්න පුළුවන් PNG, background, illustrations, PowerPoint. විශේෂම දේ තමයි මේකෙදි අපිට graphics වලට අදාළ දේවල් විතරක් නෙමෙයි තියෙන්නේ. Excel, Word නැත්නම් PowerPoint මේ වගේ දේවලුත් අපිට අවශ්‍ය නම් අපිට පුළුවන් මෙතනින් browse කරන්න. example එකක් විදිහට මම මෙතන Excel කියන option එක press කරනවා. press කරාට පස්සේ ඔයාලට පේනවා ඇති Excel sheets අපිට බලා ගන්න පුළුවන්. example එකක් විදිහට අපිට presentation එකක් මොකක් හරි chart එකක් මේ වගේ දෙයක් අපිට ලේසියෙන් හදා ගන්න ඕන නම් අපිට පුළුවන් මේ Excel කියන කැටගරි එකට එන්න. ඒ වගේම තමයි Word කියන කැටගරි එකට ගියාමත් ඒ වගේම තමයි අපිට අවශ්‍ය නම් මොකක් හරි CV එකක්, presentation එකක් මේ වගේ දෙයක් හොට ලේසියෙන් ලස්සනට හදා ගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ Word කියන එක යටතේ තියෙන දේවල් ටික access කරන්න. ඒ වගේම තමයි අපිට graphic වලට අදාළ දේවල් විතරක් නෙමෙයි මේකෙදි තියෙන්නේ. අපි හැමෝම දන්න video editing වලට අවශ්‍ය දේවලුත් අපිට මේ website එකෙන් ලබා ගන්න පුළුවන්. example එකක් විදිහට මම මෙතන all categories වලට යනවා. ගිහිල්ලා මම මෙතන video කියන category එක select කරනවා. video කියන category එක select කරාට පස්සේ අපිට එන අලුත් page එකේ මේ විදිහට sub categories ගොඩක් බලා ගන්න පුළුවන්. example එකක් විදිහට After Effects, Cinema 4D ඒ වගේම අපි හැමෝම දන්න Premiere Pro වලටත් මේකෙදි අපිට templates බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙතන After Effects කියන category එක තෝරලා ඉතින් මෙතනදී අපිට ගොඩක් ලේසින් intros වගේ දේවල් හොයා ගන්න පුළුවන්. ගොඩක් attractive ඒ වගේම අපිට lower thirds, titles මේ වගේ දේවලුත් බලා ගන්න පුළුවන්. අපි Premiere Pro කියන category එකට ගියොත් ඔයාලට පේනවා ඇති එතනදිත් Premiere Pro වලින් අපිට customization කරන්න පුළුවන්. intros ඒ වගේම lower thirds, titles මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තවත් categories තියෙනවා. ඔයාලට පුළුවන් මේ website එකට ඇවිල්ලා මේවා select කරලා මේවා මොනවද තියෙන්නේ කියලා experiment කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම mainly කතා කරන්නේ graphics ගැන. ඒ කියන්නේ අපිට යම්කිසි post එකක්, social media post එකක්, flare එකක් මේ වගේ දෙයක් අපිට අවශ්‍ය වුණොත් අපිට ඉතාමත් ලේසියෙන් මේ website එකෙන් ඒ දේ හොයා ගන්න පුළුවන්. මම මෙතන යනවා නැවතත් all categories වලට ගිහිල්ලා මම මෙතන templates වලට යනවා. templates වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ search box එක තියෙන section එක templates වලට change වෙනවා. ඉතින් අපිට පුළුවන් මෙතන direct search කරන්න අපිට අවශ්‍ය දෙයක්. අපි හිතමු මොකක් හරි මේ දවස්වල ගොඩක් famous දෙයක් නේ අපි මොකක් හරි product එකක් නැත්නම් කෑමක් online order කරලා ඒක deliver කරගන්න එක. ඉතින් මට අවශ්‍යයි මගේ product එක promote කරගන්න social media වලට upload කරන්න deliver සම්බන්ධ මොකක් හරි post එකක් හොයාගන්න ඕනේ. කියන්නේ design එකක් හොයාගන්න ඕනේ. ඉතින් මම මෙතන type කරනවා delivery කියලා. අපි බලමු ඒ search result එකට match වෙන මොනවාද designs එන්නේ කියලා.
right දැන් ඔයාලට පේනවා ඇති delivery කියන එක type කරලා search කරාට පස්සේ ඒකට අදාළ social media වලටම match වෙන post අපිට ගොන්නක් මෙතනදී ලැබිලා තියෙනවා. අපි බලමු මෙතනින් එකක් download කරලා එක කොහොමද edit කරන්නේ සහ Photoshop වලින් අපිට මොන විදිහටද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මම මෙන්න මේ post එක select කරනවා. select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අලුත් page එකක් open වෙනවා. mainly අපිට මෙතන preview එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මෙතන දකුණු අත පැත්තෙන් download section එක තියෙනවා. ඊට අමතරව ඒකට හා සමාන තවත් post අපිට මෙතන බලා ගන්න පුළුවන්. කැමති නම් මෙතනින් එකක් select කරලා අපේ idea එක change වුණා නම් අපිට මෙතනින් එකක් select කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට මෙතන පහතට ආවට පස්සේ මේ post එකේ creative බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන software කියලා ඔයාලට පේනවා ඇති. ඒක ඉස්සරහින් Photoshop කියලා තියෙනවා. ඒකෙන් සඳහන් වෙන්නේ මේ post එක මොන application එකෙන්ද අපිට edit කරන්න පුළුවන් කියන එක. ඒ වගේම තමයි format කියන section එකේ PSD කියලාත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ Photoshop වල PSD file එකක් විදිහට තමයි අපිට මේ design එක අරගන්න පුළුවන්. ඉතින් මම මේක download කරගන්නවා. download කරගෙන අපි Photoshop වලින් open කරලා බලමු මේක කොහොමද අපිට customization කරගන්න තියෙන්නේ කියලා. ඒ වගේම තමයි special කියන්න ඕන ඔයාලා හැමදෙනෙක්ටම මතක ඇති මේ වීඩියෝ එක පටන් ගද්දි මම මුලදිම කිව්වා මේ වීඩියෝ එක බලන ඔයාලා හැමදෙනෙක්ටම මේ website එකේ VIP membership එක ගන්න chance එකක් තියෙනවා කියලා. ඒ වගේම තමයි මේ website එකට ඇවිල්ලා ඔයා මේ website එකේ account එකක් හදාගත්තට පස්සේ ඔයාට automaticallyම chance එක හම්බ වෙනවා දවසට එක graphic element එකක් download කරගන්න. මෙතනදී post එකක් වෙන්න පුළුවන්, business card එකක් වෙන්න පුළුවන්, banner එකක් වෙන්න පුළුවන්. මේ ඕනම දෙයක්. හැබැයි graphic category එකකින් ඔයාලට හැකියාව නැහැ video editing සම්බන්ධ දේවල් download කරගන්න. ඒ වගේම තමයි ඔයා මේ website එකේ premium membership එක අරගත්තොත් ඔයාලට chance එක හම්බ වෙනවා ඕනම category එකකින්. graphic වෙන්න පුළුවන්, video වෙන්න පුළුවන්, word, powerpoint මේ ඕනම category එකකින් item 100ක් දවසට download කරගන්න. ඉතින් එතනදී පුංචි limit එකක් තියෙනවා. ඉතින් එහෙම limit එකක් නැතුව ඔයාලට download කරගන්න අවශ්‍ය නම් ඔයාලට සිද්ධ වෙනවා VIP membership එකක් ගන්න. එහෙමත් නැත්නම් business membership එකක් ගන්න. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලට VIP membership එක දිනා ගන්න chance එකක් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ description area එකේ තියෙනවා link එකක්. ඒ link එක හරහා ගිහිලා register වෙන්න. ඔයා normal website එකකට පිටින් ගිහිලා register වෙන්න එපා. එහෙම වුණොත් ඔයා normal user කෙනෙක් විදිහට තමයි site එකට add වෙන්නේ. එහෙම නැතුව ඔයා description area එකේ තියෙන link එක follow කරලා ඔයා register වුණොත් ඔයාට හැකියාව තියෙනවා දවස් 7ක් පුරාවට VIP content access කරන්න. මෙතනදී ඔයාලට පුළුවන් graphic element, business cards, ඒ වගේම video intros මේ වගේ දේවල් access කරන්න. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයා register වෙද්දී description area එකේ තියෙන link එක follow කරලා register වෙන්න. right මේ තියෙන්නේ මම ඒ file එක download කරගත්තට පස්සේ අපිට zip file එකක් ප්‍රධාන වශයෙන්ම හම්බ වෙන්නේ. මම ඒක unzip කරගත්තා. අපි යමු ඒ folder එකට. ඔයාලට පේනවා ඇති මෙතනදී අපේ PSD file එක ඒ වගේම අපේ sample නැත්නම් preview file එක දීලා තියෙනවා. right අපි PSD file එක double click කරලා බලමු. right මම Photoshop වලින් open කරගත්ත අපේ design එක. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් layer panel එකට ගියාම හැම element එකක්ම categorize කරලා තියෙනවා folders වලින්. ඉතින් අපිට ගොඩක් lazyයෙන් පහසුවෙන් හොයාගන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙතන තියෙන දේවල් අපිට customize කරගන්න පුළුවන්ද කියලා. example එකක් විදිහට මම යනවා මෙන්න මෙතන තියෙන text එකට අපේ website එකට. මම මේක text tool එක අරගෙන එකපාරක් click කරනවා. මෙන්න මේ විදිහට අපිට ගොඩක් lazyයෙන් customize කරගන්න පුළුවන්. right ඒ වගේම තමයි මෙතන අපි phone number එක බලමු. right මෙන්න මේ විදිහට අපිට ගොඩක් lazyයෙන් customization කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති අපිට විනාඩියක්වත් යන්නේ නැහැ මේ විදිහේ post එකක් අපිට customization කරලා අපේ social media platforms වලට දාගන්න පුළුවන්. මෙතනදී මම මගේ website එක change කරා, ඒ වගේම mobile phone number එක, ඒ වගේම මම logo එක replace කරා. ඒ වගේම තමයි මෙතන තියෙන text හැම එකක්ම අපිට fully customize කරන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ගොඩක් interesting topic එකක් වෙන්න ඇති. ඉතින් graphic designing සහ මේ විදිහේ වැඩ කරන අයට මේ website එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා විශ්වාස කරනවා. ඉතින් අනිවාර්යෙන්ම description area එකේ තියෙන link එක follow කරලා register වෙන්න. එහෙම වුණොත් ඔයාලට හැකියාව තියෙනවා VIP membership එක දවස් 7ක් පුරාවට access කරන්න. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලගේ idea එක, ඔයාලගේ experience එක මේ website එක සම්බන්ධව ඔයාලා use කරලා බැලුවද මේ හැම දෙයක්ම comment section එකට add කරන්න comment එකක් නැත්නම් අදහසක් විදියට. ඒ වගේම තමයි හැමදෙනෙක්ටම ආරාධනා කරනවා අපිව subscribe කරලා තියාගන්න. bell notification එක press කරොත් ඔයාලට පුළුවන්කමක් ලැබෙනවා අපි වීඩියෝ එකක් upload කරපු සැනින්ම ඒ වීඩියෝ
වීඩියෝ එක නරඹන්න. ඉතින් ආයෙත් අලුත් ටියුටෝරියල් එකක් අරන් යනකම් අදට මම sign out වෙනවා. මම SG ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.